හලෝ ළමයි, welcome to my YouTube channel. ඉතින් වෙනසකටත් එක්ක මට අද ස්ටඩි ව්ලොග් එකක් කරන්න හිතුණා. මොකද මට අද උදේ එළි වෙනකම්ම වගේ වැඩ ගොඩක් තියෙනවා. ඒත් එළි වෙනකන් නම් මං ඉන්න එකක් නැහැ ගොඩක් දුරට. ඒත් මට ප්‍රසන්ටේෂන් එකක් හදන්න තියෙනවා. ලැබ් රිපෝට් එකක් ලියන්න තියෙනවා. ඒ වගේම ෆීල්ඩ් විසිට් ගියපු රිපෝට් එකක් ලියන්නත් තියෙනවා. ඉතින් මේ ඔක්කොම මට සඳ වෙද්දි ඉවර කරගන්න ඕනේ. ඒක නිසා අද සෙනසුරාදා. ඒ නිසා මං හිතනවා අද භාගයක් හරි ඉවර කරගන්න. ඉතින් ඒ ගමන් ඔයගොල්ලොන්ට ව්ලොග් එකක් ගේන්න හිතුවා. මොකද ඉගෙන ගන්න අයට ඒක මොටිවේෂන් එකක් වෙයි කියලා මං හිතනවා. ඉතින් ව්ලොග් එක ඉවර වෙනකම් බලන්න කියලා ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. ඉතින් දැන් අපි යමු ව්ලොග් එකට. දැන් වෙලාව 7:40. ඉතින් දැන් තමයි මං වැඩ කරන්න පටන් ගන්නෙ. අපි බලමු මං කීය වෙනකම් වැඩ කරාවිද කියලා. ප්‍රසන්ටේෂන් එක එඩිට් කරා 10 වෙනකන්. දැන් නම් අමාරුයි. දැන් නම් තේ එකක් තිබ්බනම් හොඳයි කියලා හිතුණා. ගෙදර හිටිය නම් ඉතින් හදලා ළඟටම ගෙනත් දෙනවනේ. හොස්ටල් එකේ ඉද්දි එහෙම බෑනේ ඉතින්. දැන් ඉතින් මං තේ එකක් හදාගෙන ආයෙමත් ඉතින් ප්‍රසන්ටේෂන් එක එඩිට් කරන්න පටන් ගන්නවා. මං හිතන්නේ අද මට ලැබ් රිපෝට් ලියන්න වෙලාවක් තියෙවි කියලා. දැන් ඉතින් ආයෙමත් වැඩ වැඩ වැඩ. අම්මෝ අද යන්තම් එකහමාරයි වෙලාව. දැන් තමයි ප්‍රසන්ටේෂන් එක හදලා ඉවර කරේ. මේ තියෙන්නේ ප්‍රසන්ටේෂන් එක. මේකේ තව ඇඩ් වෙන්න ඕන දේවලුත් තියෙනවා. ඉතින් දැන් නම් මට මහන්සි, දැන් නිදා ගන්න ඕනේ. එහෙනම් ඉතින් අදට ව්ලොග් එක ඉවරයි. මං හිතනවා ඔයගොල්ලෝ මගේ ව්ලොග් එක බලලා හොඳ මොටිවේෂන් එකක් ගත්තා කියලා පාඩම් කරන්න. එහෙනම් ඉතින් ගිහින් එන්නම්. බයි බයි..